කොහොමද ඔයාලට? ඔන්න මේ අරගෙන ආවේ මේ අලුත් අවුරුද්දේ ඔයගොල්ලන්ට අලුතෙන්ම ගන්න පුළුවන් අයිටම්ස් ටික. මම පෙන්නන්නම් මොනවද අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලන්ට පෙන්නන්නේ මෙන්න මේ 3 pieces container set එක. මේකේ පොටැටෝ, අනියන් සහ ගාලික් වශයෙන් තමයි එන්නේ. ඉතින් මෙන්න මේ වගේ වයිට් කලර් එකෙන් තමයි එන්නේ. හරිම ලස්සනට ඔයාගේ පැන්ට්‍රි එක උඩ තියාගන්න පුළුවන්. ඉතින් ඔයාට අල, ලූණු සහ සුදු ලූණු දාලා ලස්සනට ඕගනයිස් කරගන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලන්ට පෙන්නන්නේ මෙන්න මේ 4 pieces ceramic set එක. මේකේ ඔයගොල්ලන්ට එනවා විනගර්, ඔයිල්, සෝල්ට් සහ පෙපර් වශයෙන්. ඉතින් වයිට් කලර් එකෙන් ලස්සනට පැන්ට්‍රි එක ඕගනයිස් කරන්න කැමති කෙනෙකුට මේකත් ගොඩාක් වටිනවා. ඉතින් ඔන්න මේ සෙට් එකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඊළඟට ඔන්න ගොඩාක් දෙනෙක් ඉල්ලපු බ්‍රෙඩ් බොක්ස් එකයි කේක් බොක්ස් එකයි ඇවිල්ලා තියෙනවා. ඉතින් වෙන වෙනම ගන්න පුළුවන්ද කියලා අහපු අයට තමයි ඔන්න මේක අරගෙන ආවේ. මේකත් හරිම ලස්සනයි. ඉතින් පැන්ට්‍රි එක උඩ තිබ්බම මාරම ලස්සනක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාට වෙන වෙනම බ්‍රෙඩ් බොක්ස් එකයි කේක් බොක්ස් එකයි ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට අමතරව ඔන්න මග් කලෙක්ෂන් එකම ඔයගොල්ලන්ට නැවත රීස්ටොක් කරලා තියෙනවා. ලස්සන මග් ඩිසයින් ටිකකුත් නැවත අලුතෙන්ම ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔන්න මේ මග් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. අපේ ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන් ඔන්ලයින් ඕඩර් කරලා ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් අපේ ෂොප් එක තියෙන්නේ කඩවත රාගම පාරේ දෙල්පේ හන්දියේ ෆුඩ් සිටි එක ළඟම. මං ෂොප් එකේ නම්බර් එකත් ඔයගොල්ලන්ට දාන්නම්. ඉතින් ඔයා ඔන්ලයින් ගෙන්න ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔයාට පුළුවන් මෙන්න මේ නම්බර් එකට WhatsApp වලින් මැසේජ් එකක් දෙන්න. ඊට අමතරව ඔන්න හරිම ක්වොලිටි TKS එකේ නොන් ස්ටික් පෑන් සෙට් එකත් නැවත අපි රීස්ටොක් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන් ෂොප් එකට ආවොත් බලලම ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ කැටලොග් එකෙත් අපි මේ හැම අයිටම් එකක්ම දාලා තියෙන්නේ. ඉතින් ඔන්න මේකත් අලුතෙන්ම ආපු අයිටම් එකක්. හරිම ක්වොලිටි කටින් බෝඩ් එකක්. ටිකක් ලොකු කටින් බෝඩ් එකක්. ඊට අමතරව ඔන්න ෆ්‍රිජ් එකට ඔයගොල්ලෝ ලූණු, අමු මිරිස්, තක්කාලි වගේ දේවල් සෝදලා කරලා දානවා නම් ඔයාට වටිනම බොක්ස් එක තමයි මෙන්න මේක. ඉතින් මේක ඉවර වෙලා තිබුණා නැවත රීස්ටොක් කරා. ඔන්න ඔයගොල්ලන්ට මේකත් ගන්න පුළුවන්. ඉතින් ඔන්න තව අයිටම්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඉස්සරහට ඒ දේවලුත් ඔයගොල්ලන්ට අරගෙන එන්නම්. ඉතින් ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන් ඔන්න ඔන්ලයින් ඕඩර් කරලා ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට අලුතෙන් ආපු අයිටම්ස් මොනවාද කියලා ආයි වීඩියෝ එකක් අරගෙන එන්නම්.